බැඩ්මින්ටන් ප්ලේ කරනකොට ඔයාලගේ රැකට් එක විතරක් නෙමෙයි. ඔයාලා දාන ෂූ එකත් ගොඩක් ඉම්පෝටන්ට්. එතකොට මේ තියෙන්නේ 100 ලගේ Beast X කියන ෂූ එක. මේ 100 Beast X shoe එකේ ඉම්පෝටන්ට් ෆීචර්ස් පහක් තියෙනවා. පළවෙනි එක තමයි මේක හදලා තියෙන්නේ durable TPU සහ breathable mesh කියන කම්පෝනන්ට්ස් දෙකේ එකතුවකින්. ඉතින් මේ aero mesh එක හින්දා ඔයාගේ ෆීට් එකට cool comfortable feel එකක් හම්බ වෙනවා ඉන්ටෙන්ස් රැලි එකකදී වුණත්. දෙවෙනි එක තමයි මේකේ තියෙන heel brace එක හින්දා ඔයාගේ ෆුට් එක secure locked in feel එකක් ලැබෙනවා. ඒ කියන්නේ අනවශ්‍ය විදිහට ඔයාගේ කකුල සපත්තුව ඇතුලේ මූව් වෙන එක වළක්වනවා. තුන්වෙනි එක තමයි මේකේ තියෙන X cushion mid sole එක. ඉතින් මේ මිඩ් සෝල් එක ඔයාලා මෙතන පේනවා මේ කහ පාටට පේනන්නේ මිඩ් සෝල් එක. මේක හින්දා ඔයාලගේ ජම්ප්ස්, ලෑන්ඩින්ග්ස්, මූව්මන්ට්ස් ගොඩක් කම්ෆර්ටබල් වෙනවා. හතරවෙනියට මේකේ තියෙන්නේ නෝමල් නන් මාකින් සෝල් එකක් නෙමෙයි. මේකේ තියෙන්නේ ඇක්ටිව් ග්‍රිප් අවුටර් සෝල් එක. ඉතින් ඔයාලට පේනවා මේ සෝල් එක හදලා තියෙන විදිහට මේක අනවශ්‍ය විදිහට ඔයාව ස්කිඩ් වෙන එක, ලිස්සලා යන එක නවත්තන්න පුළුවන්. පස්වෙනි එක තමයි ඔයාලට මේ පේන සපෝට් ප්ලේට් එක හින්දා ඔයාලට ගොඩක් ස්ටෙඩි බැලන්ස් මූව්මන්ට් වලට යන්න පුළුවන්. ඉතින් මේ Beast X shoe එක ඔයාලට කලර් වේරියේෂන්ස් තුනකින් ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් try කරලා බලන්න.